මුතුරාජවැල මේ මගේ යාළුවෙක් සෙට් වුණා PUBG එකේ ප්ලේයර් කෙනෙක් DR ලිසිත මේ ඉන්න අය මෙයාත් එක තමයි යන්නේ මුතුරාජවැල සෙන්ටර් එකට මම ඕගොල්ලන්ට පේන්න තේතන නම මම එතනින් ඩිස්ක්‍රිප්ෂන් එකෙන් ප්‍රයිස් ලිස්ට් එකයි මෙතන එන ඇඩ්‍රස් එක ඔක්කොම දාන්න මේක ඇතුළට යන්න කොහොමද කියලා බලන්න මේ මුතුරාජවැල ගැන කියනවා නම් මේක හෙක්ටයාර 206ක මේ අභිය භූමියක් වෙනවා මුතුරාජවැල මේ ඔයගොල්ලන්ට පේන්න ඇති මෙතනින් මේ සෙන්ටර් එකේ විස්තරය එහෙම ගහලා තියෙනවා බලා ගන්න පුළුවන් ඉතින් මේ කඩලාන වර්ග තියෙනවා එතන මම ආයෙත් කිව්වාගේ මුතුරාජවැල කියන්නේ හෙක්ටයාර 206ක අපේ භූමියක් මේක හැදිලා තියෙන්නේ ලන්දේසියෙන් මෝඩල හැදපු හින්දා තමයි හැදිලා තියෙන්නේ කියන්නේ කරදිය මේ එකතු වෙච්ච හින්දා ඒගොල්ලන්ට මේ තිබ්බ මේ කුඹුරු අස්සක් දාන්න බැරි වෙලා තියෙනවා ඒකෙන් තමයි මුතුරාජවැල හැදිලා තියෙන්නේ කිඹුල් හමුකුත් තියෙනවා මාත් බෝට් හරි අල්ල යන්න පුළුවන් හරි අපි දැන් අපේ රයිඩ් එක පටන් ගන්න යන්නේ ඉති තියන්නේ අපෙන් තාත් හැමරා එක ගල්ලගෙන ජයවා අපි ඉස්සරහට යන්න
Hi. යන්න බෑ පොඩ්ඩයි. වීඩියෝ කරපන් යන්න. මේ වීඩියෝ කරලා තියෙන්නේ. අපි බෝට් රයිඩ් එක ගිහිල්ලා ඉවරයි. යන්නේ ඉන්න බෑන්ද. මේ නනුර අයියා අපිට හුඟක් විස්තර කියලා දුන්නා. බොහොම ස්තුතියි. Thank you. නිසිත වාගේ ගමන කොහමද? හොඳයි නේ. ඩ්‍රෝන් එක ගමන කියලා තව ඩ්‍රෝන් එක වතුරට බානවා. ඔන්න පයිලට් යනවා. බොහොම අමාරුයි ඩ්‍රෝන් එක උඩට දාගත්තේ. අදහස් ප්‍රකාශ කරන්න. අදහස් කිසිම අදහසක් නෑ. වීඩියෝ එක දාන්න. මෙතනට එන්න ඕනේ ඔක්කොම විස්තර මෙතන ප්‍රයිස් ලිස්ට් එක. ඒක මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්න. හොඳ රයිඩ් එකක් පැය දෙකක් විතර ගියා. එනම් වීඩියෝ එක සතු ගොඩක් හිටියා. ඔව් සතු ගියා. පිළිහුඩු ගොඩක් හිටියා. පිළිහුඩු ගොඩක් දැක්ක. කබරේ තලගොයි ගොඩක් හිටියා. තමයි ඒක තමයි. හැබැයි කියන්න තියෙන ඉතින් මේකත් මේ විනාශ වෙගෙන යනවා. අපි දැක්ක හුඟක් මේ ඒ මොනවද
මේ බෝතල් මේ අරක්කු බෝතල් එහෙම මේ වතුරේ තියෙන කුණු එහෙම තියෙන වීඩියෝ එකේ ඔයගොල්ලෝ දකින්න ඇති මේ වඳුරු ටික කුණු පාර්සලයක් ලියාගෙන කන එකක් තියෙනවා එහෙම. එන් කියන්නේ මේ වගේ තැන් වටිනා තැන් මේවා අපි ආරක්ෂා කරගන්න ඕනේ. ආවට කමක් නැහැ, බැලුවට කමක් නැහැ. මග සමාන් සලකුණු විතරක් ඉතුරු කරලා යන්න. ඒක තමයි කියන්න තියෙන්නේ. අඩි සලකුණු විතර. අඩි සලකුණු හරි. අඩි සලකුණු විතර ඉතුරු කරලා යන්න. ඒවා තමයි කියන්නේ. ඔය channel එක කරන්නේ. ඒවා තමයි කියන්න තියෙන්නේ. මේ මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එකට like bell icon එකට පොළු පාරක් එහෙම දීලා හැමෝම කියන්නේ එහෙමනේ මම. හරි. මේකෙන් bell icon එකට ගහලා අන්න එහෙම එකක් කරලා මේ subscribe කරලා පොඩි sub එකක් දෙන්න. ඉස්සරහට මේ වගේ videos කරනවා. අපි ඉස්සරහට බාලි යන්න බාලි ටූර් එකක් තියෙනවා 7 days. ඒක ඔව් බාලි ගිහලා මම වීඩියෝ එක කරන්න. ඒක කොහමද දෙසැම්බර් මුල යන්න හිතන් ඉන්නේ. ඒ වීඩියෝ එකක් දාන්න. ඔයගොල්ලෝ channel එකත් එක්ක ඉන්න. subscribe කරලා sub එකක් දෙන්න. thank you. ජය වේවා.